Hello children, Go English YouTube channel එකෙන් අද අපි පහ වසරේ දූල පුතාලා වෙනුවෙන් පාඩමක් අරගෙන එනවා. පාඩමට සූදානම් වෙන්න කියලා හැමෝටම ආරාධනා කරනවා. ලියා ගන්න මේ ටික fill in the blanks ක්‍රියාකාරකමක් activity එකක් තියෙනවා. ඔයාලට be verbs be ක්‍රියාපද වලින් you blank එකක් correct, I blank එකක් ready to start, number 3 we blank එකක් happy, she blank එකක් tall, he blank එකක් at home today, number 6 my mother blank එකක් a good wife, next one my father blank එකක් සරත්, these blank එකක් pencils, this blank එකක් a shirt, that blank එකක් a tree, those blank එකක් shoes, last one it blank එකක් easy to understand. දැන් මේ be ක්‍රියාපද අපි කොහොමද භාවිතා කරන්නේ? am is are. අපි දන්නවා am භාවිතා කරන්නේ මොන වගේ සබ්ජෙක්ට් එකක් එක්කද? is භාවිතා කරන්නේ ඒක වචන. are භාවිතා කරන්නේ බහු වචන. දැන් අපි බලමු දුර පුතාලා උත්තර ටික. You are correct. I am ready to understand. We are happy. She is tall. He is at home today. My mother is a good wife. My father is Sarat. These are pencils. This is a shirt. That is a tree. Those are shoes. It is easy to understand. upper sentence එක you are correct. ඔයා නිවැරදි නේද? you කියන්නේ අපි දන්නවා බහු වචනයි. එතකොට am is are වලින් ආ දාන්න පුළුවන්. I am ready to start. මම ලෑස්ති ආරම්භ කරන්න. I am ready. I එක්ක යන්න දාන්න පුළුවන් present වර්තමාන කාලෙදී am කියන be verb එක. We are happy. අපි සතුටින්. we බහු වචනයි නේද? අපි කියද්දී නේ she ඒක වචනයි. ඇය නැත්තම් එයා. She is tall. එයා උසයි. ඇය උසයි. He is at home today. ඔහු අද ගෙදර. He is at home today. ඔහු අද ගෙදර නැත්තම් එයා අද ගෙදර. My mother is a good wife. මගේ අම්මා හොඳ ගෘහණියක්. My father is Sarat. මගේ තාත්තා සරත්. These are pencils. මේ pencil. This is a shirt. මේ shirt එකක්. That is a tree. අර ගසක්. Those are shoes. අරවා නැත්නම් ඒවා සපත්තු. It is easy to understand. තේරුම් ගන්න පහසුයි. අපි නිකම්ම කියනවා නම් තේරුම් ගන්න පහසුයි. It is easy to understand. මෙතන ළමයි it දැම්මා කියලා ඒක කියන අර්ථය ගන්නත් පුළුවන් නැතුව ගන්නත් පුළුවන්. ඒක තේරුම් ගන්න ලේසි කිව්වත් හරි. It is easy to understand. නැත්තම් නිකම්ම කියනවා තේරුම් ගන්න ලේසි. It is easy to understand. හරි. අපි යමු ඊළඟ ඇක්ටිවිටි එකට. translate into English. ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න. මේ වාක්‍ය ටික ලියා ගන්න හැමෝම. මට ටිකක් බඩගිනි. First one, මට ටිකක් බඩගිනි. Second one, මට හරිම සතුටුයි. Third one, මම ඉන්නේ මග. Next one, මම තාම ගෙදර. Number 5, මේ පැතුම්ද. Number 6, මේ ඉංග්‍රීසි පන්තියක්. Number 7, මේක බොරුවක්. Number 8, මේ ටීචර් කෙනෙක්. Number 9, මේකද බෑග් එක. Number 10, මේක මගේද. හරි. දැන් අපි ওই වාක්‍ය ටික ඉංග්‍රීසියෙන් ලියමු. First one, පළවෙනි වාක්‍යය මට ටිකක් බඩගිනි. I am somewhat hungry. I am somewhat hungry. මට ටිකක් බඩගිනි. I am so happy. මට හරිම සතුටුයි. I am so happy. මට හරිම සතුටුයි. I am on the way. මම ඉන්නේ මග. I am still at home. මම තාම ගෙදර. Is this පැතුම්? Is this පැතුම්? මේ පැතුම්ද? This is an English class. මේ ඉංග්‍රීසි පන්තියක්. This is a lie.
This is a lie. මේක බොරුවක්. This is a teacher. මේ teacher කෙනෙක්. Is this the bag? මේකද bag එක? මේකද bag එක? Is this the bag? Is this mine? මේක මගේද? Is this mine? මේක මගේද? දැන් මේ වාක්‍ය 10 ගත්තොත් අපි be ක්‍රියාපදත් එක්ක භාවිතයත් අපි මෙතන බලනවා. ඒ වගේ මේ වාක්‍ය ටික අලුත් වාක්‍ය ටිකක් දුන්නේ ඔයාලට. අපි හැමදාම ලියන වාක්‍ය වගේ නෙමෙයි පොඩ්ඩක් ඔයාලට තව ඉගෙන ගන්න දෙයක් තියෙනවා මෙතන. දැන් first sentence එක බලන්න. අපේ දුල පුතාලා දන්නවා දැන් මට බඩගිනි කියන්නේ I am hungry. ඔන්න අද ඉගෙන ගන්නවා මට ටිකක් බඩගිනි I am somewhat hungry. I am somewhat hungry. මට ටිකක් බඩගිනි. මට හරිම සතුටුයි. දැන් මට සතුටුයි කියන්නේ I am happy දන්නවා. මට හරිම සතුටුයි කියන්නේ කොහොමද? I am so happy. ඒක ඔයාලට වාක්‍ය තව තව හදන්න පුළුවන්. දැන් අපි ඉදිරියට වාක්‍ය කීපයක් හදනවා මේ අලුත් වාක්‍ය රටා කීපයත් එක්ක. හරි. අපි ඊළඟ ඇක්ටිවිටි එකට යමු. Translate into Sinhala. සිංහලෙන් ලියන්න ඔයාලා මේ වාක්‍ය ටික. මුලින්ම English sentence ටික ලියාගෙන ඉන්න. වාක්‍ය පොතේ. First one, how much is that bag? Second one, don't do it. Don't do it. Next one, absolutely not. Absolutely not. Next one, I don't like it. Number 5, that's a big problem. Next one, do you understand? What's your school? Number 7, what's your school? Number 8, where is your father? Number 9, I am getting late. Last one, do you want something? හරි. දැන් මේ දුර පුතාලා දන්නවා මේකේ සමහර වාක්‍ය රටා අපි ඕනතරම් ක්ලාස් එකේ ලියලා දන්න ඒවා තියෙනවා. How much, don't එහෙම දාන ඒවා I don't නේද? Do you, what's, where is නැත්නම් where's ඒවා අපි දන්නවා. ඒ වගේම අපි අලුත් වාක්‍ය කීපයකුත් මෙතනට ඇතුල් කරලා තියෙනවා බලන්න. හරි. මුල් වාක්‍යය ඉඳලා බලමු. How much is that bag? ඒ බෑග් එකේ මිල කීයද? that bag කියද්දි මම ඔයාලට කියනවා that a. ඔතන the තිබුණා නම් බෑග් එකේ මිල කීයද? a bag තිබුණා නම් බෑග් එකක මිල කීයද? this bag තිබුණොත් මේ බෑග් එකේ මිල කීයද? ඔන්න මතක තියාගන්න නේද? a bag, the bag, this bag, that bag. ඔය හතර ආකාරයට ඔයාලට ඔතන වෙනස් කරලා අහන්න පුළුවන් පේපර් එකේ. ඒ නිසා ඒක පොඩ්ඩක් නෝට් එකක් දාගන්න එතන. ඔතන අපිට කියලා අහන්න පුළුවන්, the අහන්න පුළුවන්, this අහන්න පුළුවන්, මේ වගේ that අහන්නත් පුළුවන්. මෙතන අහන්නේ ඒ බෑග් එකේ මිල කීයද? Second one, don't do it. ඒක කරන්න එපා. ඒක කරන්න එපා. ඕනම දෙයක් කරන්න එපා කියද්දි අපි දන්නවා don't භාවිතා කරාම හරි. Don't go යන්න එපා. Don't run දුවන්න එපා. Don't feed the animals. සත්තුන්ට කෑම දාන්න එපා. සත්තුන්ට කෑම දාන්න එපා. Dog walk ඇවිදින්න එපා. Don't walk on the grass. Don't walk on the grass. තනකොළ මත ඇවිදින්න එපා. Walk. Absolutely not. Next one, absolutely not. ඔන්නවට අලුත් එකක් කොහෙත්ම නෑ කියලා කියන්නේ කොහොමද? Absolutely not. Number 4, I don't like it. I don't මම කැමති නෑ ඒකට. I don't like it. don't දැම්මම ළමයි නෑ කියලා අර වගේම ගන්න පුළුවන්. දැන් මම නෑ කියලා කියනවා නම් I don't like it. මම යන්නේ නෑ. I don't go. I don't help. මම උදව් කරන්නේ නෑ. I don't play. මම සෙල්ලම් කරන්නේ නෑ. ඒ විදිහට වාට වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. Number 5, that's a big problem. ඒක ලොකු ප්‍රශ්නයක්. Do you understand? ඔයාට තේරෙනවද? අපි අහනවා නේද? ඔයාට තේරුම් ගන්න පුළුවන්ද නැත්නම් ඔයා තේරුම් ගන්නවද? ඔයාට තේරෙනවද? Do you understand? මේකේ අදහස ගන්න. Do you understand? ඔයාට තේරෙනවද? What's your school? මොකක්ද ඔයාගේ ඉස්කෝලේ?
What's your school? Where is your father? තාත්තා කෝ ඔයාගේ? දැන් අපිට එකෙන් අහන්න පුළුවන් නේද? Where is your mother? අම්මා කෝ ඔයාගේ? Next one, I am getting late. මට පරක්කු වෙනවා. I am getting late. මට පරක්කු වෙනවා. දැන් ඔයා I am late කිව්වනම් මට පරක්කුයි. I am getting late මට පරක්කු වෙනවා නේද? ඔය අපි verb එක තමයි ළමයි අරන් තියෙන්නේ get late. අපි ing verb එකක් විදියට getting late use කරන්න පුළුවන් I am එක. Do you want something? කවුරු හරි මොනවා හරි හොයද්දී අපි අහන නේද? ඔයාලට මොනවා හරි ඕනද? Do you want something? Do you want something? ඔයාලට මොනවා හරි ඕනද? හරි. අපි යමු let's go next part. ඊළඟ part එකට යමු. ඔයාලට දෙනවා ළමයි අපි අද වචන 10ක්. මේ වචන 10 ඔයා ඩික්ෂනරිය යූස් කළා හරි වචන 10 තේරුම් ටිකයි ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමදයි කියලා ලියාගෙන ඉන්න මේ වචන 10 ලියා ගන්න. හරි. මේ වචන 10 creepers, field, peacock, Christmas, aeroplane, knife, whistle, no, tomato and beans. Beans. Last one beans. හරි. අද අපි මුලින්ම වාක්‍ය රටාවක් ලිව්ව අලුතෙන් I am somewhat කියලා නේද? අපි ඒ ලිව්වේ වාක්‍ය මොකද? I am somewhat hungry. I am somewhat hungry. මට මොකද්ද? ටිකක් බඩගිනි. දැන් අද අපි තව වාක්‍ය කීපයක් ඒකෙන් ලියමු ළමයි. I am somewhat busy today. මට ටිකක් අද busy. නැත්නම් මම ටිකක් අද වැඩ අධිකයි. I am somewhat shy. මට ටිකක් ලැජ්ජයි. I am somewhat proud. මම ටිකක් ආඩම්බරයි. මම ටිකක් ආඩම්බරයි නැත්නම් මට ටිකක් ආඩම්බරයි. I am somewhat proud. I am somewhat tired. මට ටිකක් මහන්සි. මට ටිකක් මහන්සි. I am somewhat tired. I am somewhat tired. ඔයාගේ වාක්‍යයක් ලියන්න ඔය වගේ adjective එකක් use කරලා ඒක comment එකේ දාන්න. ඔයාගේ වාක්‍යය මං හරිද කියලා අනිවාර්යෙන් check කරන්න. වාක්‍ය එකක් නෙවෙයි ඔයාලට පුළුවන් තරම් ලියන්න I am somewhat. එතකොට ඔයාලට අමතක වෙන්නේ නැහැ කවදාවත්. I am somewhat කියලා ඔයාගේ වාක්‍යය දාන්න පුළුවන්. ඔයාලට දාන්න පුළුවන් මට ටිකක් තිබහයි. මම ඒව translate නොකර කියන්නේ නෙමෙයි. මට ටිකක් තිබහයි. මට ටිකක් නිදිමතයි. ඒ විදියට වාක්‍ය කීපයක් comment කරන්න කියලා හැමෝටම මතක් කරනවා. තව එකක් අපි පුරුදු වුණා I am so happy. I am so happy. මොකක්ද ඒ කිව්වේ? බලන්න ගිහිල්ලා ඕනනම් අතන වාක්‍යයක් අපි ලිව්වා මට හරිම සතුටුයි. මට හරිම සතුටුයි. I am so happy. I am so proud. මට හරිම ආඩම්බරයි. I am so lazy. මට හරිම කම්මැලි. I am so honest. I am so honest. මම හරිම අවංකයි. I am so fortunate. I am so fortunate. මම හරිම වාසනාවන්තයි. I am so fortunate. ඔයාගේ වාක්‍යයක් මේ වගේම හරි ගස්සන්න කමෙන්ට් එකේ දාන්න. වාක්‍ය එකක් නෙවෙයි කීපයක් දාන්න කියලා ඔයාලට මතක් කරනවා. ඒ වගේම අපේ පන්තියට සම්බන්ධ වෙන්න කැමති දුවෙක් හරි පුතෙක් ඉන්නවා නම් අපිට කතා කරන්න අපේ ෆෝන් නම්බර් එක තියෙනවා. WhatsApp message එකක් දාන්න පුළුවන්. ඒ වගේම මේ පාඩම ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව subscribe කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් goodbye children. Wish you all the best.